ශ්‍රී ලංකන් එකකින් කාලා නැද්ද? කාලා නෑ? How sad. ශ්‍රී ලංකන් සාපිට්ටුවේ ඉල්ලයා. නෑ? ශ්‍රී ලංකන් එකකින් කාලා බලන්න. ආසයිද? දැන් කතා කර කර හිටියේ නෑ කියන විදිය. නෑ. නෑ. ඔකේ නෑ නෙවෙයි කියලා දෙමළෙන් කියන්නේ ඉල්ලයි. මොකද වචනේ? ඉල්ලයි. ලියද්දි ඉල්ලයි. කතා කරද්දි නම් ඉල්ලයි. හරි? ඒතර මෙන්න මෙහෙම ලියන්නේ අපි. නෑ. ඉල්ලයි. හරි? කතා කරද්දි නම් බබා අපි මේකට කියන්නේ ඉල්ල කියලා. ඒතර නෑ. මං කිව්වා දැන් නැද්ද? කොහොමද නැද්ද කියලා කියන්නේ? නැද්ද? වචනයක අගාකුරෙන් කියන්නේ දෙමළ වචනයක අගාකුරින් දැන් මෙතන ලයි කියන શબ્දය ආයිනේ. වචනයක අගාකුරින් අයි කියන શબ્ද වලින් එකක් එනවනම් දෙමළ වචනේ අගාකුරින් අයි කියන શબ્ද වලින් එකක් එනවනම් ඒ වගේ කෙනෙක්ව ප්‍රශ්නයක් බවට හරවන්නේ. ප්‍රශ්නයක් බවට කිව්වේ නෑ කියන එකේ ප්‍රශ්නේ නැද්දනේ. නෑ කියන එක නැද්ද බවට පත් කරගන්නේ. ඒ අදාළ දෙමළ වචනේ අගට අයි කියන શબ્ද වලින් එකක් එනවනම් ඒ අදාළ දෙමළ වචනේ අගට එකතු කරන බබා අපි යා යන්නක්. හරි? ඒතර ඉල්ලයි කියන්නේ නෑ. නැද්ද කියන්න ඕනේ නම් මේ ඉල්ලයි කියන වචනේ අගට යා. ඉල්ලයියා නැද්ද? අයියා. ඒ කියන්නේ අයියාවත් යා දාලා තමයි ප්‍රශ්න බවට හරවන්නේ. කතා කරද්දි නම් මේ ඉල්ල කියන શબ્දේ අනේ එයා ප්‍රශ්න බවට හරවන්නේ යා දාලා කතා කරද්දි. හරි? ඒතර ඉල්ලයියා. හරි? අයියා. අයියා. ඒතර මේ දවස්වල කියන නැද්ද? ශ්‍රී ලංකන් එකකින් කාලා නැද්ද? කාලා නෑ? How sad. ශ්‍රී ලංකන් එකකින් කාලා බලන්න. ආසයිද? දොඩොල් තියනවා. මුං ඇට තියනවා. කව්පි තියනවා. ලොකු මඤ්ඤක තියනවා. කාලා බලන්න. ආසයිද? කියනවනේ. හරි ඒ වගේ දැන් මේ දවස්වල ට්‍රෙන්ඩින් යනවනේ ඔකද? හරි? නැද්ද? ඉල්ලයියා. ශ්‍රී ලංකන් එකකින් කාලා නැද්ද? කාලා කියන්නේ සාපිට්ටු. ශ්‍රී ලංකන් කාලා නැද්ද කියලා අහමුකෝ. ශ්‍රී ලංකන් සාපිට්ටුවේ ඉල්ලයියා. නෑ. ඉල්ලයි? How sad. කියන්නේ එතන අදහස් කරන්නේ මහා දුකක් මොනතරම් දුකක්ද මේක කියන්නේ. ඔකට කියන්න පුළුවන් අපිට ඕන පෙරුම් කවලයි. පෙරුම් කියන්නේ මහා පෙරිය කියලාත් කියනවා කතා කරද්දී. පෙරුම් කවලයි. How sad. කාලා බලන්න කියලා දෙමළෙන් කියන්නේ. අපි කතා කරලා ඉන්න කොහොමද? පාරුංග මොන රුංගද? බලන්න කියලා කියන්නේ. පාරුංග ලියද්දි නම් පාරුංගල්ල. කාලා බලන්න. try කරලා බලන්න. බබා දැන් ඔය අපි ඉංග්‍රීසි ක්‍රියාවක් එක්ක කරලා බලන්න කියන එක යූස් කරනවානේ. try කරලා බලන්න, dance කරලා බලන්න, sing කරලා බලන්න. හරි? දුවලා බලන්න. අනේ පුතේ මේක චුට්ටක් කාලා බලන්නකෝ අම්මා කියනවා. හරි? චුට්ටක් මේක අල්ලලා බලන්නකෝ. අල්ලලා බලන්න. දුවලා බලන්න, නටලා බලන්න, රඟලා බලන්න, වයලා බලන්න, හරි? ගහලා බලන්න, නාලා බලන්න, කාලා බලන්න, බීලා බලන්න, කරලා බලන්න, හරි? කඩලා බලන්න. අපි කියනවනේ බලන්න. ඔක කඩලා බලන්න. කියනවනේ. ඇරලා බලන්න. කාලා බලන්න, කඩලා බලන්න, නටලා බලන්න, ගයලා බලන්න, සෙල්ලම් කරලා බලන්න. අපි ඉංග්‍රීසි ක්‍රියාපදත් එක්ක කරලා බලන්න කියලා කියනවනේ. කරලා බලන්න. එතකොට ඒක දෙමළෙන් කියන්නේ මෙහෙමයි. හරිද?
කරලා බලන්න. බලන්න කියන එකට තියෙන්නේ පාරුංගනේ. මේ කරලා බලන්න කියන එක ඉංග්‍රීසි ක්‍රියාපදයක් එක්ක අපි යූස් කරන මේ කරලා කියන එක හරි ඉංග්‍රීසි ක්‍රියාපදයක් එක්ක අපි මේ යූස් කරන කරලා කියන එක දෙමළ කතන භාෂාවේදී අපි ගන්නවා පන්නි. හරිද? පන්නි කරලා. ඒතර කරලා ඩාන්ස් කරලා බලන්න, try කරලා බලන්න නම් මෙතනට අදාළ ඉංග්‍රීසි ක්‍රියාපදේ දාන්න විතරයි තියෙන්නේ. ඒ කියන්නේ try කරලා බලන්න නම් ඔයා මෙතනට දානවා try பண்ணி பாருங்க. try කරලා බලන්න. try பண்ணி பாருங்க. டான்ஸ் කරලා බලන්න. டான்ஸ் பண்ணி பாருங்க. sing කරලා බලන්න. sing பண்ணி பாருங்க. drive කරලා බලන්න. කොහොමද කියන්නේ? drive பண்ணி பாருங்க. හරි? පීනලා බලන්න. කොහොමද කියන්නේ? swim பண்ணி பாருங்க. තල්ලු කරලා බලන්න. push பண்ணி பாருங்க. ඇදලා බලන්න. pull பண்ணி பாருங்க. කඩලා බලන්න. break කියමුකෝ. break பண்ணி பாருங்க. හරි? ඕන ඉංග්‍රීසි ක්‍රියාපදයක් එක්ක பண்ணி பாருங்க කරලා බලන්න. අහවල් එක කරලා බලන්න. ඒ ඉංග්‍රීසි ක්‍රියාපදෙම பண்ணி பாருங்க பண்ணி பாருங்க பண்ணி பாருங்க කරලා බලන්න කරලා බලන්න කරලා බලන්න. பண்ணி பாருங்க பண்ணி பாருங்க பண்ணி பாருங்க. මොන පාරුංග? ඔව්. හරි කරලා බලන්න. කරලා බලන්න. ශ්‍රී ලංකන් කාලා නැන්ද? ශ්‍රී ලංකන් සාපිටු ඉල්ලయ్యා. නෑ. ඉල්ල හවුස්. මහා දුක පෙරම් කවලේ. ඔගේ එන්න කවලෙයිමෝ. මොන දුකක්ද එහෙම කියන්න පුළුවන්. හරි. try කරලා බලන්න. try பண்ணி பாருங்க. දොදොල් තියනවා. තියනවා කියන්නේ කොහොමද? තියනවා. එන. කොහොමද තියනවා කියන්නේ? තියනවා. සාමාන්‍යයෙන් අපි අප්‍රාණවාචී පදත් එක්කනේ තියනවා කියන එක යූස් කරන්නේ. තියනවා කියලා අපි කියන්නේ ඉරුක්කු තියනවා. සාමාන්‍යයෙන් සතෙක් වගේ කෙනෙක් ඉන්නවටත් මේක යූස් කරන්න පුළුවන්. හැබැයි මිනිස්සෙක් ඉන්නවට නම් අපි කියන්නේ තියනවා ඉරුක්කු. එහෙනම් කොහොමද කියන්නේ? දොදොල් තියනවා කියන්න ඉතින් කර තියෙනවට අපේ ඒක අල්ලගෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක අපි වචන ටිකක් ඔළුවට දාගෙන ගේම කොට දාගමු. හරි. වැල්ල යන අතට මොකක් ගහන්න ඕනේද? වැස්ස ගහන්න එපැයි. ඉතින් මේ විදියට කියලා වැඩේ කොට දාගන්න. හරි. දොදොල් තියනවා. දොදොල් ඉருக்கு. මොකට තියනවා? පයරු කියලා කියන්නේ පයරු ඉருக்கு. කවුපි තියනවා. කවුපි ඉருக்கு. ලොකු මංජක්කා තියනවා. ලොකු කියන්නේ කතා කරනස පෙරිය ලොකු මරවල්ලි කිලංග මංයොක්ක අලාල ඔය බහින අලවලට කියන්නේ කිලංගු එන කොට්ට කිලංගු කියලක තමර කියන්න අල් තල්ලාල කියල කිලංගු මරවල්ලි කිලංගු ඉරුක්කෝ தொதல் இருக்கு பயறு இருக்கு கவுப்பி இருக்கு மரவள்ளி கிழங்கு இருக்கு லொக்கு பெரிய மரவள்ளி கிழங்கு இருக்கு என்ன சூட்டி කියන්නකම් පොඩි කාලේ ආපු සින්දුව මතකද? சின்ன ஆசை சின்ன කියන පොඩි சின்ன පොඩි ඒකනේ තව සින්දුවක් අපි පොඩි කාලේ වට්ට තෝසෙයි බෙට්ට තෝසෙයිද වට්ටම් කියන්නේ රවුම වට්ට තෝසෙයි රවුම් තෝසෙයි. හරි. try කරලා බලන්න. try பண்ணி பாருங்க කියලා බලන්න. හරි. කියලා බලන්න කියලා දෙමළෙන් කියන නම් සොල්ලි පාරුංග කියලා බලන්න. හරි. අර ඕන එකක් කියන්න පුළුවන් ඔය try කරන්න try பண்ணி பாருங்க. වාක්‍ය රටාව පැට්න කොළුවට දාගන්න ලැංවේජ් එකට තියෙන බය අරගන්න කටරලා කතා කරන්න. හරි. වරදින්න දවසක හරියනවා. වරදිනවට බයි මිනිහට කවදාවත් හරියන්නේ නැහැ. වරදින්න දවසක හරියනවා. වරදිනවට බය නැතුව වරද්ද හරි කතා කරන්න දවසක ඔබ ගොඩ යනවා. මොකද හරි ගිය හැමෝම
දවසක වැරදුණු කෙලවගත්ත වැටුණු වැටිලා කෙලවගෙන නැගිටපු අය. බය වෙන්න එපා. try කරමු. හරි. try பண்ணி பாருங்க.